ආයිබෝවන් සුබ දවසක් කියලා ඔයාලා හැමෝම පිළිගන්නවා. අද මම ගෙනාවේ කම්පියුටර් වලට යූස් කරන පොඩි ස්පීකර් සෙට් එකක්. මේ සෙට් එකේ කිසිම ශබ්දයක් නැහැ. කරන්ට් එකට ගහපම පොඩි ඩඩ්ඩක් කියලා පොඩි ශබ්දයක් ඇහෙනවා. එච්චරයි. අපි ගලවලා බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. මේක මීට කලින් කවුරු හරි ගලවලා තියෙනවා. මොකද මේ ස්පීකර් එකට වයර් එකක් දාලා තියෙනවා. කොකටත් අපි ගලවලා බලමු. ස්පීකර් වයර් එකක් දැනටම ගිරවිලා තියෙන්නේ. මේකේ තියෙන්නේ USB power in එකක්. අපි බලමු මේ power wire එකේදී මුලින්ම power එනවද කියලා check කරගමු. පවර් හැදෙන්නේ නැහැ. වොට් 5ක් එන්න ඕනේ. නමුත් එන්නේ එකක් එන්නෙත් නැහැ. දශම ගණක් වගේ එන්නේ. සමහරට IC එකේ ෂෝට් එකක් ඉඳන් පෙන්නනවාද වෙන මොකක් හරි ෂෝට් එකක් ඉඳන් පෙන්නනවද දන්නේ නැහැ. නැත්තම් මොකක් හරි කේබල් එක අවුලක්ද දන්නේ නැහැ. බලමු අපි පවර් සප්ලයි එකෙන් පවර් දීලා බලමු. මොකද වෙලා තියන්නේ කියලා. පවර් සප්ලයි එකෙන් මං වොට් 5ක් හදාගත්තා. ඔයාලට පේනවා ඇති මල්ටිමීටරේ. කිසිම ගැටලුවක් නැහැ. මේකේ නිල් පාට LED එකකුත් පත් වෙනවා. නමුත් ස්පීකර් වලින් කිසිම ශබ්දයක් එන්නේ නැහැ. මේ ඇම්ප් එකේ මේ IC එක පොඩක් අතින් ටච් එකක් දාපුවාම හම්මයක් එන්න ඕනේ. එහෙම ශබ්දයක් එන්නේ නැහැ. අපි බලමු IC එකට වෝල්ටේජ් යනවද කියලා. පොඩ්ඩක් චෙක් කරලා බලමු. පවර් කට් වෙද්දී මේ පොඩි ස්පීකර් වලින් පොඩි ශබ්දයක් එනවා. ස්මූත් කැපැසිටර් එකෙන් IC එකට ධන වෝල්ටේජ් එක යනවා. බලමු අපි මේ ඍණ වෝල්ටේජ් එක IC එකට යනවද කියලා. ගැටලුවක් නැහැ. ඍණ වෝල්ටේජ් එකත් IC එකට යනවා. අපි ඔකට බලමු මේකේ මේ IC එකේ පින් ටික පාස් කරගෙන ආයි ඊටු කැඩ් කරගෙන ඩ්‍රයිව් වගේ පාස් කරගෙන බලමු මොකද වෙන්නේ කියලා. මේ වගේ IC පාස් කරනකොට ගොඩාක් දුරට හොඳයි මේ සෝල්ඩර් පේස්ට් පාවිච්චි කරන එක. මේක පරිස්සමට කරන්න ඕනේ දෙයක්. පින් එකකින් එක ෂෝට් වෙන්නේ නැති වෙන්න පාස් ගන්න ඕනේ.
මේක මම පවර් ලයින් එක ගාලා ලයින් කර ගන්නවා. ඒකට කොහොමත් පවර් කේබල් එකක් දාන්න වෙනවා. මේකේ ඔඩියෝ ඉන් වෙන කේබල් එකේ මේ පොඩි අවුලක් මේ රතු පාට වයර් එකේ ඉන්නුන්නේ නැහැ. ඒක මැදින් කැඩලා තිබ්බේ. ඒ හින්දා මම ගාලා ලයින් කරලා මේ වෙන වයර් එකක් පාස් ගත්තා. මෙන්න මේ පාස් ගත්ත වයර් එක මෙතන පොඩි ගම් ටිකක් තියාගන්න ඕනේ. මෙතන ගම් ටිකක් තියාගමු. ස්පීකර් වයර් දෙකත් මම පාස් ගන්නවා. හරි එහෙනම් දැන් අපිට තියෙන්නේ පවර් දීලා බලන්න. පවර් දීලා හරිය නැති වුණොත් නම් මේ IC එක තමයි මාරු කරන්න වෙන්නේ. මොකද මෙතන තියෙන අනිත් SMD කැපැසිටි ටිකයි රෙසිස්ටර් ටිකයි මම චෙක් කරා. ඒක කිසිම ගැටලුවක් තිබුණේ නැහැ. බලමු පවර් දීලා. ගැටලුවක් නැහැ. පවර් ඔන් වුණා. ඔය ඇම්ප් එක වැඩ කරනවා. ඔයාලට මුලදී මතක ඇති මම ඔහම IC එක ටච් එකක් දාපුවම වගේ හැම්මයක් ආවේ නැහැ. දැන් ඒ හැම්ම කෙනවා. බලමු බිසින්දුවක් දාලා. ඔයාලට හැමදේම කිසිම ගැටලුවක් නැහැ. හොඳට වැඩ කරනවා. එහෙනම් අපි බලමු මේ කැලිටි හරියටම චෙක් කරගෙන පවර් කේබල් එකක් දාගෙන බලමු අපි කොහොමද කියලා. ඔන්න සම්පූර්ණයෙන්ම මම චෙක් කරගෙන ඉවරයි. ඇත්තටම මේවා මහ ලොකු දේවල් නෙමෙයි. වලටුණත් ගෙදරදී මේවා කරන්න පුළුවන් දේවල්. අපරාධ මේවා නිකන් ගලවලා විසි කරලා දාන එකේ. මේ වලටුණත් මේ දේ හදා ගන්න පුළුවන් හින්දා තමයි මේ වීඩියෝ එක මම ගෙනාවේ. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. එතෙක් ඔබට ජය වේවා.